හරි දැන් ඔය අහලා තියෙන ප්‍රශ්න උත්තර දෙන්න තමයි මේ හදන්නේ මොකද හිතුවා ගොඩක් දවස් වල পেපර් ක්ලාස් එකේ ගොඩක් කට්ටිය ඔබ අහලා තිබ්බනේ නේ MCQ পেපර් එක ගැන ගොඩක් කට්ටිය අහලා තිබ්බා හරි එතකොට තව දෙයක් කියන්න මම මේ කොටස විතරක් YouTube එකට දාන්නම් මේ පන්තියේ මේ කොටස විතරක් මම YouTube එකට දාන්නම් එතකොට දැන් ඉස්සරහට මම ඔකට උත්තරයක් වශයෙන් මුලින්ම කියන්න ඕනේ ඉස්සරහ මම ඔයගොල්ලන්ගේ මේ පළවෙනි පාඩමේ ඉඳන් පළවෙනි පාඩමේ ඉඳන් 12 වෙනි 11 වෙනි පාඩම දක්වා يعني 12 ශ්‍රේණියට අදාළ පාරාන්තික තියෙනවානේ පළවෙනි පාඩම 11 වෙනි පාඩම වෙනවා ඔන්න ඕකට අදාළ සියලු පාරාන්තික ආවරණය වන ආකාරයට සියලු පාරාන්තික ආවරණය වන ආකාරයට මේ පාඩම් 11ට අදාළ MCQ හරි MCQ සහ MCQ සහ හා කෙටිනිශ්චිත පිළිතුරු අහන ප්‍රශ්න ටික ආවරණය කරන්න වෙනම වැඩසටහනක් ක්‍රියාත්මක කරනවා ඒකට සම්බන්ධ වෙන්නම දරුවෝ ඉන්නව නම් මම මේක YouTube එකට දානකොට මම දාන්නම් YouTube එකේ මේ වීඩියෝ එක බලලා description එකේ දාන්නම් Telegram link එකක් ඒක වෙනම අර මගේ සාමාන්‍ය Telegram group එක නෙවෙයි ආ වෙනම link එකක් මම දාන්නම් මේ එතකොට ඒ link එකෙන් මේ group එකට set වෙන හරි එතකොට ඔයාලට පුළුවන් මේ සෙමිනේක සම්බන්ධයෙන් සෙමිනේකට සම්බන්ධීව සම්බන්ධයෙන් කොහොමද කියන එක සෙමිනේක දවස් 11ක් කියනවා පාඩමේ පාඩමට වෙන වෙනම ප්‍රශ්න හත්සියකට අදාළ ප්‍රමාණයක් MCQ ප්‍රශ්න හත්සියක් විතර කතා කරනවා හරි රයිට් දැන් ඒකට ඔයා අහන්නේ මගෙන් ඕගොල්ලෝ දැන් අහන්නේ මේ MCQ পেපර් එක කොහොමද හැදෙන්නේ කියලානේ හරිද උත මේක හැදෙන විදිහ ගත්තම මේ পেපර් එක හැදෙන විදිහ දැන් මේ මම කියන්නේ මේ මූලික දෙයින් මම ඉතින් එහාට කතා කරන්න ඊළඟට කොහොමද කියලා පේපර් එකෙන් දැන් මේ මූලිකට කතා කරනවා යන්න වෙනසම කරන්නේ පළවෙනි ප්‍රශ්නේ ඉඳන් 30 වෙනි ප්‍රශ්නේ වෙනකම් තියෙන්නේ කෙලිම උත්තර පහක් දීලා ඒ උත්තරේ හරිය උත්තරේ තෝරන්න ඒක තමයි MCQ ප්‍රශ්න 30. ඊළඟට 31 වෙනි ප්‍රශ්නේ ඉඳන් 40 වෙනි ප්‍රශ්නේ වෙනකම් ගැටනිශ්චිත පිළිතුරු. හරි. මෙතනට ගැටනිශ්චිත පිළිතුරු අපේක්ෂා කරනවා. ඊළඟට 41 ඉඳන් 50 වෙනකම් තුනේ සම්පූර්ණයෙන්ම කියනවා sorry කෙටිෂන් දුකේ එතනදී අපේක්ෂා කරන්නේ හිස්තැන්කරීමේ ප්‍රශ්න මෙතන කෙටිෂන් දෙතු. හරි. එතකොට දැන් ඔය ගත්තම මේ পেපර් එකේ ලකුණු හම් වෙන්නේ ඇත්තටම ලකුණු 50න්නේ 100න් දෙන්නේ. ඒක දෙකෙන් වැඩි කරලා දෙකෙන් වැඩි කරලා දෙන්නේ 100න්. එතකොට දෙකෙන් බෙදුවම 50න් තමයි කීකරි. මේ ඔබයි හම් වෙන්නේ නිය. හැබැයි ඔයා හරියට මේ পেපර් එක කරලා අත්තෝ ඔයාට S එකේ ප්‍රශ්නේ මෙතනින්ම විසඳගෙන යන්න පුළුවන් ඊළඟ পেපර් එකට. හරිද? S එකේ ප්‍රශ්නේ මෙතනින්ම විසඳගෙන ඊළඟ পেපර් එකට යන්න පුළුවන්. දැන් මේ পেපර් එක හැදෙන්නේ කොහොමද? ඔන්න ඔකනේ. ඔයාම අහන්නේ මේ পেපර් එක හැදෙන විදිහ මොකක්ද? මේ හැදෙන විදිහ මොකක්ද කියන එක අහන්න. ඉතින් මේ পেපර් එක හැදෙන විදිහ මෙන්න මෙහෙමයි. මේ পেපර් එක හැදෙන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් මම මේක ඔක්කොම අකලා යන්න পেපර් එක හැදෙන විදිහ ගැන කතා කරන්න. මේ পেපර් එක හැදෙන විදිහ ගත්තොත් එහෙම পেපර් එක හැදෙන්නේ මෙන්න මේ විදිහට. දැන් ඔයාලා මම හැදෙන විදිය පිළිබඳව මම මේ කියන එක හරියට කටපිටලා බලන්න අවශ්‍ය නම් මම ඔයාලට කියනවා අවුරුදු 5ක past papers වල MCQ papers ගන්න. අරගෙන බලන්න මේ পেපර් එක හැදලා තියෙන විදිය. දැන් මම ඉස්සරහට අද දවසේම නැතුව වෙන දවසක් කතා කරන්න මොකද අද දවසේ කතා කරන්න නැත්නම් අපි මේ ඉස්සරහට තියෙන ප්‍රශ්න ටික සාකච්ඡා කරගෙන යන්න බැරි වෙනවා මේ পেපර් class එකේ. හරි. එතකොට exam වල මේ পেපර් class එකේ අතරතුර දවසින් දවස මම මේ ටික කතා කරන්න. හරි. මම ඔයාලට කියලා දෙන්නම් පැය දෙකේ পেපර් එක මේ পেපර් එක කොහොමද පැය විනාඩි 50කින් ඉවර කරගන්න. අ MCQ পেපර් එකට උත්තර ලියනකොට තියෙන දේවල් මොනවද? අපි කරන්න ඕන වෙනම දේවල් ටිකක් තියෙනවා. හැමතිස්සෙම පුතේ විභාගෙදී ඉහළ ලකුණු වලට යන්න පුළුවන් වෙන්නේ ඔය සිලබස් එක කටපාඩම් කරගෙන නැත්නම් සබ්ජෙක්ට් එක පාඩම් කරගෙන ඒ පාඩම් කරගත්ත ලිහිත් ටික ගිහිල්ලා ලියනකොටම නෙමෙයි. තව ඒක ඇතුලේ කරන්න ගොඩාක් දේවල් තියෙනවා. සමහර අංගවල මේ කොහොමද පාඩම් කරන්නේ නැතුව ওই දේවල් ටික කළා විතරක් විභාගයේ යම් ප්‍රතිඵලයකට යන්න පුළුවන් මං කියන්නේ ඒකක් තරම් කැම්පස් යනවනේ යම් ප්‍රතිඵලයකට යන්න පුළුවන් අර මම කියන අනිත් කාරණා ටික කරා මම ඒ ටික ගැන සාකච්ඡා කරන්න ඉස්සරහට ටික ටික සාකච්ඡා කරගෙන යන්නම් මේ পেපර් ක්ලාස් එක ඇතුළේම නමුත් දැන් මම ඔයාලට කතා කරන්න ඕනේ ඔයා දැන් මම අහන්නේ දිගින් දිගට මැසේජ් කර කර අහන්නේ මේ කොහොමද MCQ পেපර් එක කොට දාගන්නේ කියන එකනේ අපි මොකද මේ ක්ලාස් එක ඇතුළේ ගොඩක් කතා කරන්නේ අර අපි ෆ්‍රී කරන රිවිෂන් එකට අදාළව දින ප්‍රශ්න තමයි ගොඩක් කතා කරන්නේ නේ. ඒක ගොඩක් කාලා ඕගොල්ලන්ට MCQ ටික මිස් වෙනවා කියලා හිතනවා යකිනේ. හරි. නමුත් ඒකට මම නම් වැඩ පිළිවෙලක් තියෙනවා. ඒ නිසා තමයි මම මේ මේ ව්‍යුහගත পেපර් එකට මෙච්චර ලොකු අවධානයක් දෙමු කරන්නේ.
මොකද ඔයාලම MCQ පේපර් එක ඇතුලේ ලකුණු 42ක් 43ක් අරගෙන ලකුණු 42ක් 43ක් ඔයා MCQ පේපර් එකට ගන්නවා කියලා කියන්නේ පුතේ මතක තියාගන්න තව ලකුණු 40යි ඕන sorry තව ලකුණු 32ක් වගේ ප්‍රමාණයක් තමයි ඕන 75 එකට හැබැයි MCQ පේපර් එකේ තිබුණා 40 42ක් අරගෙන අනිත් පේපර් එක ඇතුලේ 40ක් ගොඩ දා ගන්නවා කියලා කියන්නේ ඔයා ලකුණු 83ක විතර ඒකට යන 83ක 82ක ඒක ලොකු ඒක ලොකු ඒක හරි එසද MCQ පේපර් එක කොහොමද හැදෙන්නේ MCQ පේපර් එක ඇතුලේ ප්‍රශ්නවල රටාව මොකද්ද ඕකනේ කතා කරන්න ඕන ආ මේ අහන්න MCQ පේපර් එක ඇතුලේ ප්‍රශ්නවල රටාව ගත්තම ඒ රටාව මම කියන්නේ ඔයාලට කියන අවුරුදු 5ක පාස් පේපර් සරම් බලන්න මේ රටාව මොකද්ද කියන එක ඔයාලට අල්ලන්න පුළුවන් ඒකයි හරි පුතේ සාමාන්‍යයෙන් මේකේ රටා කීපයක් තියෙනවා ඒකේ පළවෙනි එක තමයි වැරදි එක හරි එහෙමද කියන්න දෙවෙනි එක තමයි හරි එක හරි තුන්වෙනි එක තමයි නොගැලපෙන එක නොගැලපෙන එක හරි නොගැලපෙන එක එතකොට දැන් මේ රටා තුන තමයි ප්‍රධාන වශයෙන් කියන රටා තුන දැන් මොකද මේ වැරදි එක හරි එක නොගැලපෙන එක කියන එක අදහස් වෙන්නේ මම මේක නෑ අපිට ප්‍රශ්නාංක එක ප්‍රශ්නාංකයේදී ඔයාලා යම් විස්තරයක් දෙනවා හරිද විස්තරයක් දීලා මේ විස්තරයෙන් දෙනවා රෝ විලක්ෂණ අංක 1 රෝ විලක්ෂණ අංක 2 රෝ විලක්ෂණ අංක 3 රෝ විලක්ෂණ අංක 4 රෝ විලක්ෂණ අංක 5 කියන මෙතන දීලා තියෙන මේ පත්‍රය අදාළව හරි කරුණු 4ක් දීලා තියෙනවා හරියව 4ක් එකක් වැරදි අන්නේ වැරදි එක මොකක්ද කියලා බලන්න ඉන්න පුළුවන් හරි පේපර් එක මුලට පරණ පේපර් සමන් බලන්න මුලට මේ ප්‍රශ්න මේ රටාව තමයි තියෙන්නේ උදේ එතකොට මම දැන් මේක මෙතනම කතා කරලා යනවා පුතේ එතකොට මේ වගේ ප්‍රශ්නකට උත්තර ලියන කොට මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ මේක විභාග දවසේ ගිහින් මුලින්ම කරන්න පුළුවන් වැඩක් නෙමෙයි කලින් ප්‍රැක්ටිස් කරන්න ඕනේ දැන් අපිට වැරදි එක නේ හොයන්න තියෙන්නේ ආ ඔයා පළවෙනි එක කියවනවා ඔයා මේ පැත්තෙන් පළවෙනිම හරිනම් ඔයා හරියක් දා ගන්නවා ඔයා දෙවෙනි එක කියවනවා හරිනම් හරියක් දා ගන්නවා ඔයා තුන්වෙනි එක කියවනවා වැරදි වගේ දැනෙනවා වැරදි වගේ දැනෙනවා පොඩි ප්‍රශ්නක් ප්‍රශ්නක් දා ගන්නවා මම කතා කරනවා හතරෙන්නේ කියවනවා හරි හරියක් දා ගන්නවා පස්වෙනි එක කියවනවා හරි හරියක් දා ගන්නවා දැන් මොකද ඔයා උත්තරය විවර ප්‍රශ්න ප්‍රශ්නක් පිළිබඳව තමයි නම් උත්තරය හොරනක් නේ ඒක මේක තමයි වැරදි ප්‍රකාශය දැන් ඕකම තමයි හරියටම හොයන්නේ ඕකේ පළවෙනි එක කිව්වොත් වැරදි දෙවෙනි එක කිව්වොත් වැරදි තුන්වෙනි එක කිව්වොත් වැරදි හතරවෙනි එක කිව්වොත් මට හරි වගේ ප්‍රශ්න තුනක් දාගත්තොත් පස්වෙනි එක බලපුවා පස්වෙනි එක වැරදි වැරදි දැක්ම හතරවෙනි එක උත්තරය වශයෙන් ගන්නවා නොකලපෙන ඒවා කියන්නේ උදාහරණ අපි හිතමු මෙන්න මේ රක්ෂ පහත සඳහන් දේව ඒවා අතරින් රක්ෂණයේ මූල ධර්මයක් නොවන්නේ දැන් මූල ධර්ම ටික දීලා තිනවා ඒකට නොකලපෙන්නේ මොකක්ද අපිට ආදේශනේ දීලා තිනවා දායකත්වයට ආසන්න හේතුව දීලා තිනවා නේද හානිපූර්ණ දීලා තිනවා ඊටසේ ආරක්ෂණය කියලා එකක් දීලා තිනවා ගැලපෙන්නේ නැහැ ආරක්ෂණය ආරක්ෂණය කියන රක්ෂණයේ මූල ධර්මයක් නෙවෙයි අන්න එතකොට නොකලපෙන එක හොයන්න දෙන්න පුළුවන් හරි මොකද මට කියවගන්න MCQ පේපර් එක හරියට කරගත්තොත් දැන් අපිටම ලකුණු 42 ක වගේ ප්‍රමාණයක් 42ක් ලා MCQ එකට යන්න පුළුවන් MCQ එකේ 42ක් යන්න පුළුවන් ඒක මම ඉස්සරහට ගෙල දෙනවා කොහොමද කියලා හරි ලකුණු 42ක් වගේ MCQ පේපර් එකක් අරන් යන්න නම් කියලා කියන්නේ මම කියන්නේ CN 42ක් වගේ 50 42ක් CN 42ක් නම් මේක දෙකෙන් දා 21යි 50 42ක් අරන් යන්න නම් කියලා කියන්නේ එයා මේ ප්‍රශ්නේ විසඳගෙන යන්නේ මොකද එස්සේ ප්‍රශ්නේ විසඳගෙන යන්නේ දැන් යාට කියන්නේ ඊළඟට ඊළඟ පේපර් එකේ දැන් මේක 50න් 50 හරියක් පුතේ S එකේම තමයි ඉන්නේ S එකට වඩා උඩට යන්නේ නැහැ 50න් 50 හරියක් පොත 50නේ S එක 55න් යනකොට C එක දැන් 50න් S එක උඩට යන්නේ නැහැ හරි එතකොට S එක ප්‍රශ්න විස්තරගෙන යනවා S එකේ ප්‍රශ්න විස්තරගෙන යනකොට ඊළඟ පේපර් එකට දැන් 42ක් වගේ අරගෙන යනකොට ඔයාට A එකට අඩු වෙන්නේ තව 32යි තව 32යි A එකට අඩු වෙන්නේ හරි මේ 32 ගන්න ඔයාලා කියනවා ලකුණු 20 දෙකෙන් බෙදුවම 10 නේ ලකුණු 10 ප්‍රශ්න පහක් තියෙනවා 32 ගන්න ලකුණු 10 ප්‍රශ්න පහක් තියෙනවා ඔයා උදාහරණ ගන්න ඔයාලා 7 ගාණ යාවා කියනවා 7 ගාණ යාවා කියන්නේ 10 එක ප්‍රශ්න ලකුණු 7 ගාණ යාවා 7 5 කියද 35 35 32 කියද ඈ 35 32 60 7යි එතකොට දැන් B එකේ සීමාව පන්නලා තියෙනවා හරි
බියගේ සීමාව පන්නනවා. දැන් බියගේ සීමාව පන්නලා මේ බියගේ සීමාව ඔයා පන්නගෙන ඉවරනේ. හරි? එතන 42 තියෙනවා. මේ 42ට 32 එකතු වෙන පස්සේ උනේ ඔයාට ලකුණු 74යි. හරි? 74යි. දැන් 74ක ලකුණු සීමාවක් කියන්නේ ඔයාට ඒකම යන්නේ. කොහොම පහසුයි. තව ලකුණු 2 3ක වගේ ප්‍රමාණයක්. මම අර කියන්නේ 35ේම සීමාවට આવොත් 32ට දුව 35ට આવොත් එහෙම ඔයාට ලකුණු 77ක වගේ ඒකකට යන්න පුළුවන්. නමුත් එහෙම නෙවෙයි අපි උත්සාහ කරන්නේ පේපර් ක්ලාස් එකක අපි උත්සාහ කරන්නේ පුළුවන් තරම් මෙන්න මේ ලකුණු 32ක් වගේ ප්‍රමාණයක නෙවෙයි. මෙතනදීත් අපි ලකුණු 45ක් වගේ අපේක්ෂා කරන නිසා පේපර් ක්ලාස් එකක් කරන්නේ නැත්නම් පේපර් ක්ලාස් ගන්න ඕනේ නේ. මෙතන ලකුණු 45ක් වගේ ප්‍රමාණයක් අපි අපේක්ෂා කරනවා. ලකුණු 87ක වගේ විශාල ලකුණු ප්‍රමාණයක එකක්. ලකුණු 87ක එකක් කියලා කියන්නේ මේ. ඉතාලු මුදේ එකක්. මොකද ඒකට හේතුව බිස්නස් ස්ටඩිස් වලට විශේෂයෙන්ම බිස්නස් ස්ටඩිස් වලට ලංකාවේ මේ වෙනකොට තියෙන හොඳම රිසල්ට් එක තියෙන්නේ 2006 තමයි. 2006 දරුවේ ප්‍රදේශා කාර්යාල මතක විදියට එයා ලංකාවේ 11 කොළඹ දිස්ත්‍රික්කයේ එක ලකුණු 98ක් ගන්න බිස්නස් ස්ටඩිස් වල. මේකමයි රෙකෝඩ් එක. මේ රෙකෝඩ් එක තාම කියලා නැහැ. ඒ කියන්නේ ඒ 2006 පස්සේ ලංකාවේ බිහි වෙච්ච දිවයිනේ ප්‍රථමයන් සියල්ලම ලකුණු 98 වඩා අඩුයි තමයි විශේෂ සරිස වල අඩුයි. ඒක ලකුණු 87ක වගේ සීමාවක යනවා කියලා කියන්නේ ඒක හොඳ ලකුණු සීමාවක් හොඳ ලකුණු ප්‍රමාණයක් හොඳ ඉස්සෙත් ඉස්කෝ එක නේ. ඒක විශේෂ සරිස ෂේපරේ හොඳ ස්ටඩි කරන්න මේක වස්තුව. හරි? හොඳ ස්ටඩි කරන්න. මොකද MCQ එකේ හොඳ ස්ටඩි කරන්න. MCQ පේපර් එකේ හැදෙන විදිය තමයි මේක. මේක තමයි හැදෙන විදිය. වැරදි එක හොයන්න තියෙනවා, හරි එක හොයන්න තියෙනවා, නොකරන එක හොයන්න තියෙනවා. හරි? ඔය ප්‍රශ්න ටිකම තමයි දීලා තියෙන්නේ. ඔය රටාවම තමයි දීලා තියෙන්නේ. මම දැන් අද දවසේ මම මෙතන මේ MCQ පේපර් එක පිළිබඳව කතා කරන්න පුළුවන් කතා කරන්න මොකද තමයි ඒකට හේතුව. ඒකට හේතුව තමයි මම ඉස්සරහට ටික ටික මේක පිළිබඳව සාකච්ඡා කරන්න හුදෙන්නේ නැත් අර පේපර් ක්ලාස් එකේ ප්‍රශ්න ටික ඉවර කරගන්න බැරි මම ඒකයි. ඔයාලට මම කියන්නේ මම ඉස්සරහට දැන් අපර සතියේ මම පේපර් ක්ලාස් එකේ කතා කරන්න ඔයාලට කොහොමද මේ MCQ පේපර් එකේ පැය ගානක් පාන සෝරි පැය කොහොම වගේ පැය ගානක් කියන්නේ කොහොමද පේපර් එක ඉවර කරගන්න. හරි? පැය ගානක් 30කින් පැය ගානක් 40කින් වගේ ප්‍රමාණයකින් කොහොමද පේපර් එක ඉවර කරගන්නේ කියලා මම කතාස් වලට කඩලා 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 කතා කරන්න. සමහර ප්‍රශ්න තියෙනවා අපි හොඳට දාන්න ප්‍රශ්න. ඒවට හරියට උත්තරේ මාක් කරගන්න හැටි. ඊළඟ අපි සමහර ප්‍රශ්න තියෙනවා දන්නේ නැති ප්‍රශ්න. ඒවා කොහොමද ඒක එහෙම තියාගෙන යන්නේ ඉස්සරහට කියන එක පිළිබඳව සහ ඒක තුල අපිට කොහොමද උපරිම වෙලාවක් කළමනාකරණය කරගෙන පේපර් එකේදී වෙලාව අඩු වෙලාව මදි වුණා කියන නේද අපිට වෙලාව වැඩි වුණා කියන මට්ටමට වෙලා වැඩි වෙන කාරණා දෙකක් තමයි එකක් තමයි සබ්ජෙක්ට් එක වෙනම වෙලා වැඩි වෙනවා අනික සබ්ජෙක්ට් එක හොඳටම පුළුවන් නම් වෙලා වැඩි වෙනවා හරි හැබැයි හොඳටම පුළුවන් වුණාට වඩා ප්‍රැක්ටිස් නැත්තම් ප්‍රැක්ටිස් කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න අර MCQ ප්‍රශ්න පිළිබඳව බය වෙන්නේ අපි මේ ප්‍රශ්න පිළිබඳව කතා කරගෙන යන MCQ ප්‍රශ්න පිළිබඳව බය වෙන්නේ මම MCQ ප්‍රශ්න සම්බන්ධයෙන් වෙනම වෙනම සම්මන්ත්‍ර මාලාවක් ව්‍යාප්ත කරනවා ඒ සම්මන්ත්‍ර මාලාව තුළදී අපිට ඔය MCQ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. ඒක විසඳගෙන අපිට ඉස්සරහට යන්න පුළුවන්. ඒ සමහර බාරව පුර පළවෙනි පාඩමේ ඉඳන් 11 වෙනි පාඩම වෙනකම් වෙනම MCQ කෙග්නිෂර ප්‍රතිපා හිටතරින් මේ ප්‍රශ්න පිළිබඳව ප්‍රශ්න 700 විතර ප්‍රමාණයක් සාකච්ඡා කරනවා. ඊළඟට දැන් අපි තාම 13 වසර පාඩම්ටි ඉවර නැති නිසා දැන් අපි 13 වසර පාඩම්ටි කරලා ඒ වැඩේම කරනවා. එතකොට කිසි ගැටලුවක් නැහැ. ඔයාට ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් මම අර වීඩියෝ එක මේ වීඩියෝ එක YouTube පෙර දානවා. YouTube පෙර දැම්මයින් පස්සේ මගේ සාමාන්‍ය දින YouTube group එක මේ Telegram group එක නෙවෙයි වෙනම group එකක් හදලා තියෙනවා ඒ group එකේ link එකක් මම මේ video එක පල්ලෙහ දාන්න description එකේ නැත්නම් ඔය app එකේ බලනවා මො කියලා තියෙන අන්න ඒකේ බොම වෙනවා පල්ලෙහට description එක ඊට පස්සේ නැත්නම් phone එකෙන් බලනවා phone එකේ ඉතාලියක් තියෙන පල්ලෙහ පොඩි නේද video එකේ හරි මොහොම video එක play වෙනකොට ඔය ඇති මේ මොකද video එකේ තියෙන කියලා කතා කරලා මේ වගේ පොඩි දැන්ලා තියෙනවා මොකද ඒකෙන් පස්සේ බලලා හැරෙනවා ඒතර ඒ group එකේ මම දාන්නා ඒතර මම දාන්නා link එක ඒ link එකෙන් මා වගේ Telegram group එකට set වෙන්න ඒක එක දින paper මේ මොනවාද MCQ seminar එකට අදාළව විතරයි Telegram group එක හදන්නේ අපි ඒ Telegram group එක එක්ක මම ඉස්සරහට දැනුම් දෙන්නම් කොහොමද මේ program එක කරගන්න කියලා පෙබරවාරි මාසෙ වගේ වෙනකොට මම බලාපොරොත්තු වෙනවා මේක කරන්න ඒ වැඩසටහන කරන්න එතකොට ඒකත් එක්ක set වෙමු හරි MCQ paper එක බලන්න MCQ paper එකේ මම මේ කියන වැඩපිළිවෙලා අනුගමනය කරලා අනිවාර්යෙන් ලකුණු 42ක් අරගෙන MCQ paper එක ඉවර කරන්න පුළුවන්. හරි. රයිට්. එහෙනම් අපි යම් ඊළඟ ප්‍රශ්නය සාකච්ඡා කරන්න
වෙලා යන නිසා ඊළඟ ප්‍රශ්නේ සාකච්ඡා කරමු නැත්නම් අපිට පේපර් ක්ලාස් එකේ ප්‍රශ්න ඉතුරු වෙනවා එසා අපි ඊළඟ ප්‍රශ්නේ සාකච්ඡා කරමු right